පවර් බෑන්ක් අද වෙනකොට ගොඩක් දෙනෙක්ට වැදගත් දෙයක් වෙලා තියෙනවා. හැමෝම ගාව තියෙන දෙයක් වගේ තියෙන දෙයක් තමයි මේ පවර් බෑන්ක් කියලා කියන්නේ. පවර් බෑන්ක් මේ වෙනකොට වටින්නේ ඔයගොල්ලන්ට කරන්ට් නැති වෙලාවක ෆෝන් එක charge කරගන්න, රවුටර් එක on කරගන්න, ඒ වගේ දේවල් වලට පවර් බෑන්ක් එක ගොඩක් වටිනවා. මම අද ඔයගොල්ලන්ට අරගෙන තියෙන්නේ මෙන්න මේ පවර් බෑන්ක් එකේ රිවිව් එක. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට දෙයක් කියන්න ඕනේ. ඔයගොල්ලන්ට ලැබුවා වූ නව වසර සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මේ විදිහට තමයි මම අද ඔයගොල්ලන්ට අරගෙන තියෙන්නේ මෙන්න මේ Remax brand එකේ මිලියම්පියර් 20000ක පවර් බෑන්ක් එක. මේක Rpp-213 කියන මොඩල් එකේ පවර් බෑන්ක් එකක්. මේක මිලියම්පියර් 20000ක බැටරි කැපැසිටි එකකුත් තියෙනවා. මේ විදිහට තමයි අපිට පවර් බෑන්ක් එකේ බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලෝ පේනවා මෙතන පවර් බෑන්ක් එකේ ෆොටෝ එකක් දාලා තියෙනවා. මෙතනක් තියෙනවා. මෙතන සඳහන් කරලා තියෙනවා 22.5 watt output එකක් ගන්න පුළුවන් කියලා මේ පවර් බෑන්ක් එකේ. එහෙනම් අපි මේ පවර් බෑන්ක් එක දැන් අන්බොක්ස් කරමු. පවර් බෑන්ක් එකේ බොක්ස් එකෙන් එළියට ගත්තට පස්සේ මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට ට්‍රේ එක දාලා මේ විදිහට කවර් එක දාලා තමයි අපිට අපේ පවර් බෑන්ක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේ විදිහට පවර් බෑන්ක් එක අරගෙන පැත්තකින් තියා ගන්නවා. අපිට මේ බොක්ස් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ පේපර් වර්ක්ස් විතරයි. අපිට මේ බොක්ස් එකට අපිට මේ පවර් බෑන්ක් එකට charging cable එකක් නම් හම්බෙන්නේ නැහැ. අපි ගාව තියෙන charging cable එකකින් තමයි අපි මේ පවර් බෑන්ක් එක charge කරගන්න ඕනේ. මේ ටික විතරයි අපිට හම්බෙන්නේ. user manual එකක් විතරයි අපිට හම්බෙන්නේ. ඊට පස්සේ මම පවර් බෑන්ක් එක මේ විදිහට එළියට ගන්නවා. මේ විදිහට තමයි අපිට අපේ පවර් බෑන්ක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට තමයි අපේ පවර් බෑන්ක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ පවර් බෑන්ක් එකේ මම අරන් තියෙන බ්ලූ කලර් එකේ මේකේ මැටීරියල් එක වෙන්නේ hard plastic. මේ විදිහට ගොඩක් හොඳ ප්ලාස්ටික් එකකින් තමයි මේක හදලා තියෙන්නේ. මේක වටේ තියෙන කොටස් ගැන කිව්වොත් එහෙම මෙතන ඕනට බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ පවර් බටන් එක තියෙනවා. මේ විදිහට අපේ පවර් බෑන්ක් එක ඔන් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන බල්බ් වගේක් ඉන්ඩිකේට් වෙනවා. මේකෙන් තමයි අපිට අපේ පවර් බෑන්ක් එකේ බැටරි ලෙවල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට මේ පවර් බෑන්ක් එකේ පෝට්ස් ගැන කතා කරනවා නම් ඔයගොල්ලෝ මෙතන පේනවා ඇති මයික්‍රෝ ඉන්පුට් එකක් තියෙනවා. මේක ඉන්පුට් විදිහට විතරයි යූස් කරන්න පුළුවන්. මේක 5 වෝල්ට් ඉඳලා 18 වෝල්ට් වෙනකන් මේක ඉන්පුට් එක දෙන්න පුළුවන්. මෙතන type C port එකේ ඔයගොල්ලන්ට output එකක් සහ input එකක් output සහ input කියන දෙකම ඔයගොල්ලන්ට මේකෙන් කරගන්න පුළුවන්. මේ type C port එකෙන් input එක ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් 5 වෝල්ට් ඉඳලා 18 වෝල්ට් වෙනකන් ඔයගොල්ලන්ට මේකේ input එක දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතන type C output එකෙන් 5 වෝල්ට් ඉඳලා 20 වෝල්ට් වෙනකන් output එක ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙන්න මේ තියෙන USB port දෙකෙන් ඔයගොල්ලන්ට output විතරයි ගන්න පුළුවන්. ඔයගොල්ලෝ output එක ගන්න පුළුවන් 5 වෝල්ට් ඉඳලා 22.5 වෝල්ට් වෙනකන්. 5 වෝල්ට් ඉඳලා 22.5 වෝල්ට් වෙනකන් ඔයගොල්ලෝ මේකේ output එක ගන්න පුළුවන් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. තව මේකේ බර ගැන කියනවා නම් එහෙම ග්‍රෑම් 401ක් වගේ බරක් තමයි වෙන්නේ කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. මේක ඔයගොල්ලෝ phone, digital camera, MP3 player, hand gaming consoles වගේ දේවල් ඔයගොල්ලෝ මේකෙන් charge කරගන්න පුළුවන් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. මේ විදිහට තමයි අපේ පවර් බෑන්ක් එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් මාව subscribe කරලා තියාගන්න. notification වල bell icon එක click කරොත් තමයි මම වීඩියෝ දාපු ගමන් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. මේ වගේ වීඩියෝ දිගටම බලන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙ හමුවෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.